සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් අරන් ඇවිල්ලා තිනවා වීඩියෝ එකක්. එතකොට මම අද අරන් යන්න හිතුණා මයිනින් ඇප් එකක් ගැන. මේ ඇප් එකේ නම තමයි Maldorini network කියන එක. එතකොට මේකේ link එක මම description එකේ දාලා දෙනවා. ඊට අමතරව Telegram channel එකේ දාලා දෙනවා. ඔයාලා link එක open කරාට පස්සේ ඔයාලගේ Play Store එක කරා මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් interface එක. ඊට පස්සේ මෙන්න මෙතන install කියලා දෙනවා. install කියන එක දුන්නාට පස්සේ මේක download වෙනවා. හරිද? ඊට පස්සේ මෙතනින් open කරගන්න තියෙන්නේ. අපි එතකොට මේ app එකේ විස්තර ටිකක් අපි app එකට ගිහිල්ලාම කතා කරමු. හරි. එතකොට කියන්න ඕනේ මේක MB 12ක් වගේ පොඩි size එකකින් තියෙන app එකක්. එතකොට මේක download කරගන්න පුළුවන් ඕනම එකකට. Android එක 5.1 එකකින් වගේ උඩ තියෙන Android වලට විතරයි support කරන්නේ. හරිද? එතකොට මේක ඔයාලා download කරගන්න මේකේ Maldorini කියන coin එක. නැත්නම් Maldo කියන coin එක මේකේ mining කරගන්න අවස්ථාවක් දෙනවා. හරිද? මේක තව දාලා තිබ්බම මම දැක්කා Binance එකේ list කරනවා කියලා. තව ටික දවසකින් කොහොම හරි කමන්නේ මේක mining කරලා තියාගන්න. හරිද? මේකේ මෙන්න මෙතන install වුණාට පස්සේ මෙතන open කියලා tab එකක් එනවා. අන්නේ open කියන එක touch කරන්න. හරිද? ඊට පස්සේ මේ විදිහට app එක open වෙනවා. app එක open වුණාට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලාම invitation code එකක් ඉල්ලනවා. හරිද? මේකට මම invitation code එක මම description එකේ දාලා දෙනවා. නැත්නම් comment section එකෙත් මම දාලා තියන්නම්. මොකද copy කරගන්න ලේසි වෙන්න. ඊට අමතරව Telegram channel එකට දාලා තියෙනවා. ඒ link එක copy කරන් ඇවිල්ලා මෙතනින් paste කරලා verify invitation code කියන එක දෙන්න. හරිද? හරි. ඊට පස්සේ ඔයාලගෙන් අහනවා මේ account එක හදන්න ඔයාලට first name last name දෙන්න තියෙනවා. මේ විදිහට last name first name දෙන්න. ඊට පස්සේ next කියන tab එක ඔබන්න. හරි. ඊට පස්සේ අපේ රට තෝරන්න වෙනවා. මෙතන ඔයාලගේ country එක දෙන්න. ඊට පස්සේ phone number එකක් දෙන්න ඕනේ. phone number එකක් දීලා email එකක් දෙන්න තියෙන්නේ. ඊට පස්සේ next කියන එක දෙන්න ඕනේ. හරිද? next කියන එක දුන්නාට පස්සේ ඔයාලට මේ විදිහට එනවා. අපිට password එකක් දාන්න ඕනේ. minimum වචන 8කට sorry. මෙතන password එකක් දෙන්න වෙනවා. ඊට පස්සේ එතන password එක දෙන්න. ඊට පස්සේ confirm password එක දීලා next කියන එක දෙන්න. මේ විදිහට next කියන එක දෙන්න. next කියන එක දුන්නාට පස්සේ ඔයාලට මෙතන එනවා save කරගන්න මේ password එක. ඒක save කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන පොඩි tick එකක් දාන්න තියෙනවා. ඒ tick එක දාලා submit කියන එක දෙන්න. හරි. ඊට පස්සේ මේ විදිහට register වුණාට පස්සේ මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන total balance එක විදිහට අපිට මේ වෙද්දී register bonus එක විදිහට අපිට හම්බ වෙනවා MLD coin නැත්නම් Maldo coin 3ක්. එතකොට මෙතන total balance එකට ඒක add වෙලා තියෙනවා. හරිද? මෙන්න මෙතන ඊට පස්සේ replace mining data කියලා තියෙනවා. ඒක උපමාම මෙතන අපේ mining වෙලා කියන්නේ අතර වෙලා වගේ තියෙනවා නම් ඒක අපිට බලා ගන්න පුළුවන්. හරිද? මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් initiate mining process කියලා තියෙනවා. අන්න ඒක touch කරන්න. ඒක touch කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. are you sure you want to initiate your Maldo mining process? එතනින් yes කියන එක දෙන්න. හරිද? yes කියන එක දුන්නාට පස්සේ මෙතන mining processes initiated කියලා වැඩෙනවා. එතකොට මෙතන අපිට බලා ගන්න පුළුවන් මෙතන total balance එක mining වෙන එකක් mining වෙනවා බලා ගන්න පුළුවන්. හරිද? ඊට අමතරව මෙන්න මෙතන මෙතන mining hub කියලා දෙනවා. minus hub කියන එක. ඊට පස්සේ මෙතනින් Telegram group එකට මෙයාලගේ Telegram group එකට join වෙන්නත් පුළුවන්. හරිද? ඒකටත් අනිවාර්යෙන් join වෙලා ඉන්න. මෙන්න මෙතන ඉරි කැලේ තුනක් තියෙනවා. අන්න ඒක touch කරන්න. ඒක touch කරාට පස්සේ මෙතන my team බලා ගන්න පුළුවන්. my team ගිහුවාම මෙතන බලා ගන්න පුළුවන් level 3ක් යටතේ අපේ team එකේ ඉන්නවා නම් ඒ ටික ඔක්කොම පෙන්නනවා. හරි. දැන් මෙතන refresh කරන්න පුළුවන්. එතකොට ආයෙ දැන් පැය භාගයෙන් භාගයට වගේ යද්දි මේ ඉරේලා වගේ තියෙනවා නම් අපිට මේක බලා ගන්න පුළුවන් refresh කරලා තව කට්ටිය add වෙලාද නැද්ද කියලා. හරිද? ඊට පස්සේ මේක දැන් මම කිව්වා ඊට පස්සේ profile එක බලා ගන්න පුළුවන්.
ප්‍රොෆයිල් එක ගියාට පස්සේ මේ ටික බලා ගන්න පුළුවන්. එතන KYC process ස්ටාර්ට් කරන්න පුළුවන්. ඒක අපි අන්තිමට බලමු. මෙතන එතකොට අපේ විස්තර ටික බලා ගන්න පුළුවන්. මේ වෙද්දී පාස්වර්ඩ් අප්ඩේට් කරන්න පුළුවන්. ID එක කොපි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉන්විටේෂන් කෝඩ් එක කොපි කරගන්න පුළුවන්. account එක delete කරන්න පුළුවන්. log out වෙන්නත් පුළුවන්. හරිද? ආයෙත් මේ රිකැල් දුන්න ටච් කරපුවාම මෙතන white paper එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ support කියන තැනට ගිහපුවාම අපිට අපේ email එක නම දාලා ඊට පස්සේ අපේ message එක නැත්නම් මොකක් හරි අවුලක් තියෙනවා නම් ඒක මෙතනින් දාලා submit කරලා එහිට message එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ social media තියෙනවා. social media ටික තියෙනවා මෙතනින් ඔයාලට join වෙන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේකේ profile එකට ගිහිල්ලා මෙන්න මෙතන start KYC process කියන එක touch කරලා. හරිද? එතකොට මෙතන වැඩෙනවා KYC process not yet started. හරි තාම මේක නෑ. ඊට පස්සේ මේක අප්ඩේට් එකක් ආවට පස්සේ ඔක අපිට කරන්න. දැනට ඔයාලා මේක මයිනින් කරගෙන තියාගන්න. මේක එතකොට මෙන්න මෙතන ප්‍රොෆයිල් කියන එකට ගිහිල්ලා මෙතනින් අපේ ඉන්විටේෂන් කෝඩ් එක කොපි කරගන්න පුළුවන්. කොපි කරපුවාම මේක කාට හරි වගේ යාළුවෙක්ට හරි දාන්න. ඊට පස්සේ මේ වීඩියෝ එකත් එක්ක දාන්න පුළුවන්. නැත්නම් ඔයාලගේ මේක පොඩ්ඩක් විස්තරයක් කරලා ඔයා කාට හරි කියලා දෙන්න. කියලා දෙද්දී ඔයාගේ ඉන්විටේෂන් කෝඩ් එක දෙන්න. එතකොට ඔයාලට වෙනම රිවෝඩ් එකක් හම්බ වෙනවා. එතකොට ඒ ඔක්කොම ඔයාලට මෙන්න මෙතන බැලන්ස් එක විදියට ඇඩ් වෙනවා. මෙතන total team bonus කියන එක විදියට. ඊට පස්සේ මෙතන total balance එකත් ඇඩ් වෙනවා. මේකයි ඔක්කොම එකතු වෙලා මෙතන reverse mining data කියන එක බලලා අපිට මේක total balance එක ආයෙත් බලා ගන්න පුළුවන් කොහොමද mining වෙලා තියෙන්නේ. හරිද? එතකොට මේක ඉස්සරහටම අප්ඩේට් එකක් ආවොත් මම වීඩියෝ එකක් කරන් එන්නම්.